ආයිබෝන් හැමෝටම ඇන්ඩ්‍රොයිඩ් කියන්නේ කස්ටමයිස් කරලා ගොඩක් වැඩ දාන්න පුළුවන් ඕපන් සෝස් ඔපරේට් සිස්ටම් එකක්. මම මේ කියලා දෙන කස්ටමයිස් ක්‍රම වලින් ඔයාගේ ෆෝන් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. කිසිම වොරන්ටියක් නැති වෙන්නේ නැහැ. අද අපි බලමු Apple iOS 11 වලට ආපු අලුත්ම කන්ට්‍රෝල් සෙන්ටර් එක ඔයාගේ ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් එකට දාගන්නේ කොහොමද කියලා. මේකෙන් ඔයාගේ ෆෝන් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඕන වෙලාවකට ඔයාට කැමති නැත්නම් මේක ඩිලීට් කරලා දාන්න පුළුවන්. වීඩියෝ එකට යන කලින් SinhalaTech YouTube channel එකට තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගන්න. එන්න අද වීඩියෝ එකට යමු. iOS 11 එක රිලීස් වෙන්න යන්නේ iPhone 8 එකට. හැබැයි ඊට කලින් මේකේ control center එක Android එකට දාගන්න පුළුවන්. මේක කරන්න එකම එක app එකයි දාන්න ඕනේ. කිසිම අමාරුවක් නැහැ. ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා control center iOS කියලා type කරන්න. උඩින්ම තියෙන link එකේ click කරාම මේ page එක open වෙයි. කෙලින්ම download කරගන්න මේ app එක. download කරලා open කරාම මෙන්න මෙහෙමයි open වෙන්නේ. මේ ෆොටෝ එක දැක ගමන් ඕගලන්ට පේනවා iOS 11 control center එකට 100%ක් සමානයි. මොනක්ම වෙනසක් නැහැ. මේක තව control center එක අපිට ඕන විදිහට හදාගන්න පුළුවන් 100%ක් customize. මේ app එකෙන් අපිට ඕන style එකට මේ control center එක change කරගන්න පුළුවන්. හරි, මේක තමයි මේ app එකේ settings page එක. අපි එකින් එක බලමු මේ වගේ මොනවද වෙන්නේ කියලා. මේ උඩින්ම තියෙන button එකකින් මේ control center එක off on කරන්න පුළුවන්. හරිම ලේසි වැඩේ. පල්ලෙයා size කලස පොසිෂන් කියලා ඔප්ෂන් තුනක් තියෙනවා. මේ පොසිෂන් එකකින් වෙන්නේ අපිට කොයි පැත්තටද මේ control center එක access කරන්න ඕනේ කියලා. අපිට ඕනේ නම් දකුණට මොමට නැත්තම් පල්ලෙයාට දාගන්න පුළුවන්. මට නම් මේක වම් පැත්තට තියනවට කැමති. මම මේක වම් පැත්තට දාගන්නම්. දැන් පේනවා මේක වම් පැත්තෙන් ඇදපු ගමන් මේ control center එක මතුවෙනවා. මේ control center එක open කරන්න පොඩි bar එකක් පේනවා ඇති. පල්ලෙයා තියෙන advanced option වලින් මේකේ කලර් එක සහ size එක වෙනස් කරන්න පුළුවන් මෙන්න මෙහෙම. තව අපිට මේ control center එකේ background එක අපිට ඕන විදිහකට හදාගන්න පුළුවන්. උදාහරණයකට background එක transparent කරන්න පුළුවන් මෙහෙම. එහෙම නැත්නම් අපි background wallpaper එක මෙහෙම දාගන්න පුළුවන්. හැබැයි මට නම් කැමති මේ iOS 11 background look එකට. මම මේ default එක තියාගන්නම්. ඔයගලන්ට පේනවා iOS 11 control center එකේ කරන්න පුළුවන් හැම දෙයක්ම මේකෙන් කරන්න පුළුවන්. මේකේ තව option එකක් තියෙනවා touch to open කියලා. මේකෙන් අපිට අදින්න ඕනේ නැහැ. නිකන් මේ bar එක touch කරපු ගමන් open වෙනවා control center එක. මේ පේන්නේ මේ control center එකෙන් කරන්න පුළුවන් තවත් වැඩ කෑලි ටිකක්. මේක අපේ මියුසික් ප්ලේයර් එකේ දාගන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් සින්දුවක් අහන්න මේ control center එක open කරාම හොතනම ඇති. මේක තව Bluetooth, Wi-Fi, data හැමදයක්ම on off කරන්න පුළුවන් මෙතනම. මේක තව අපේ calculator, flashlight, camera හැමදයක්ම මේ control center එක හරහා access කරන්න පුළුවන්. මේ control center එක ගැන ඔයගලන්ගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙයා comment කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඔයගලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. Peace.